මේ මං කෝල් එකක් දෙන්නම් කියලා කියන්න. Hi. Hi. මේ ශ්‍රී එක්ස්ප්‍රෙස් නේද? ඔව් මැඩම්. මම මේ ළඟදී ඔයගලන්ගෙන් මේ බියුටි ප්‍රොඩක්ට්ස් එක තුනක් ගත්තා. ආ මොකක් හරි ප්‍රශ්නයක්ද මිස් ඒ වගේ? සුදු වෙනවා කිව්වට හරියට සුදුුන්නේ නැද්ද? එහෙම නැත්නම් කොණ්ඩේ වැවෙනවා කිව්වට කොණ්ඩේ වැවුන්නේ නැද්ද? මේ නැත්නම් බඩ අඩු වෙනවා කිව්වට බඩ හරියට අඩුුන්නේ නැද්ද? එකම සයිස් එකද මිස්? මේ මොකක් හරි ප්‍රශ්නයක්ද? මේ නැහැ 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 මේ එහෙම ප්‍රොබ්ලම් එකක් නෙමෙයි මට තියෙන්නේ. අම්මෝ ලොකු දෙයක්. මං හිතුවේ අද දවසෙත් ලොකු යුත් එකට මුණ දෙන්න වෙයි කියලා. මේ ඒක නෙමෙයි ඔයා ඇයි අර එහෙම ඇහුවේ? ඔයාට මේ නිතරම මෙහෙට කම්ප්ලেইন্টস එනවාද ඒ වගේ? ඒ වගේ කම්ප්ලেইন্টস නිතරම එනවා ෆෝන් කෝල්ස් වලින්. හැබැයි මං ඒවා එහෙට දාලා මෙහෙට දාලා බැලන්ස් කරගන්නවා. කටහඬවල දෙක තුනකින් කතා කරලා ඒවා ෂේප් කරගන්නවා. එහෙම නිතරම කම්ප්ලেইন্টস එන්නේ නෑ මිස්. හැබැයි එහෙම එකක් ආවොත් අපි ඒක ගැන හරියට හොයලා බලන්න ඕනේනේ. මේ මට ලංකාවට බියුටි ප්‍රොඩක්ට්ස් ගේන්න කනෙක්ෂන්ස් තියෙනවා මේ පිටරටත් එක්ක. ඉතින් මං කල්පනා කළේ මෙහෙට ප්‍රොඩක්ට්ස් දෙක තුනක් ගෙනාවොත් මේ ඔයගලගේ ඩිලිවරි සර්විස් එක හරහා ඩිලිවර් කරන්න පුළන්නේ. මිස් ඒකට නම් මට උදව් කරන්න බැරි වෙනවා. මිස්ට පුළුවන් අපේ බොස් ව හම්බ වෙන්න. මම මිස් එක්ක යන්නම් අපේ බොස් ගාවට. නෑ නෑ මම ඒක ගැන බොස් එක්ක කතා කරන්න වෙන දවසක එන්නම් හොඳේ. මේ මැඩම් සුදු වෙනවා කිව්වට වැඩක් නෑ. අපි කියන්න ඕනේ මේක පාවිච්චි කරාට පස්සේ වයස අවුරුදු 20කින් විතර පිටිපස්සට යනවා කියලා. එතකොට ඉගෙන ගන්න පුළුවන් වෙනවා කිව්වට වැඩක් නෑ. අපි කියන්න ඕනේ ලංකාවේ විභාගයක් තිබ්බට පස්සේ ලංකාවෙම පළවෙනියා වෙන්න පුළුවන් කියලා. ඒ වගේම සෞඛ්‍ය සම්පන්න වෙනවා කිව්වට වැඩකුත් නෑ. අපි කියන්න ඕනේ මේක පාවිච්චි කරාට පස්සේ දීර්ඝ ආයුෂ ලැබිලා නිරෝගීව ඉන්න පුළුවන් වෙනවා කියලා. නැත්තම් බඩු වැඩ කරන්න. ඕකේ ඕකේ ඕකේ. මට තේරුණා. Thank you very much. මේ පූර්ණ වැඩ කරන්නේ මේ ඔෆිස් එකේද? පූර්ණ නම් මේ ඔෆිස් එකේ තමයි වැඩ කරන්නේ. මිස් නේද අර පූර්ණ මහලා මේ ඔෆිස් එකට කෝල් කරේ? මම හිතන්නේ මං වෙන්න ඇති. මට හරියට මතකයක් නෑ. හැබැයි ඔයා කොහොමද හරියටම ගෙස් කළේ කිව්වේ? මට හොඳට මතකයි මිස්. මිස් දැන් පූර්ණගේ නම කිව්වේ. අන්න ඒ විදිහට තමයි තද කරලා කතා කරේ. ඔයාට හොඳ මෙමරි එකක් තියෙනවානේ. ඔව් මේක මගේ ජොබ් එක. Right right. Okay then. See you. මේ මිස් පූර්ණට කියන්නද මිස් ඇවිල්ලා පූර්ණ මැහුවා කියලා?